Welcome back to my YouTube channel. ඔයාලව ආදරෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඔන්න ගොඩ කාලෙකට පස්සේ අද මං ආයේ ප්ලාන්ට් සේල් එකක් අරගෙන ආවා. බලමු එහෙනම් අද මොනවද තියෙන්නේ කියලා. මේ අංක 1 ජර්බරා 230යි, පැල හතරක් තියෙනවා. එක පැලයක් 230යි. මේ අංක 2 මෙන්න මේ මල පෙටෝනියා ඒක 150යි. මේ අංක 3 මේකත් පෙටෝනියා එකක්. මේකේ මල මේ පාට. මේ ගහ ඒකේ ඒක 200යි. මේ අංක 4 පැල දෙකක් තියෙනවා. එක පැලයක් 150යි. මේ අංක 5 මෙන්න මේ මල තමයි තියෙන්නේ. ඒක 130යි. මේ අංක 6 ඇග්ලොනිමා ඒක 150යි. මේ අංක 7 මේකත් ඇග්ලොනිමා එකක්. මේක 200යි. මේ අංක 8 මේක 250යි. මේ අංක 9 150යි. මේක හැංගින් පොත් දාන්න පුළුවන් වැලක් යනවා. මේ අංක 10 මේක 130යි. මේ අංක 11 අයිවි 100යි. අංක 12 150යි. අංක 13 මේක පැතිමුග 100යි. මේ අංක 14 මේකේ වැල් පහක් විතර තියෙනවා. මේක වැලක් 60යි. මේ අංක 15 150යි. සෙන්සවීරියක්, කුරු සෙන්සවීරිය එක. මේ අංක 16 ඩුබායි රෝස් තියෙන්නේ. මෙන්න මේ පැල දෙකක් තියෙනවා. මේ එකක මල, මේ අනිත් එකේ මල. බයි කලර් දෙකම. මෙන් එක පැලයක් 100යි. මේකත් 16ම තමයි. මේක පොඩක් පැලේ පොඩි. මේක 60යි. ක්‍රීම් පාට වගේ මල මේක. මේ අංක 17 බෝගන්විලා එක පැලයක් 150යි. මේ එක පැලයක් එකක මල්, මේක මේ අනිත් එකේ මල. එකක් 150යි. මේ අංක 18 ඒකත් 150යි. ඒකෙත් පාට දෙකක් තියෙනවා. මේ එක පාටක්. මේ අනිත් පාට. මේ අංක 19 පෙටෝනියා. ඒකේ පාට තුනක් තියෙනවා. මේ එකක පාට. මේ තව පාටක්. මේකේ සුදුයි ලා රෝසයි තියෙන්නේ. ඒකේ පැලයක් 150යි. මේක 20, මේකත් පෙටෝනියාමයි. මේක 200යි. ඒකේ පැල ලොකුයි. ඒකේ මල මේ දම් පාට මල. ඒක 200යි. අංක 20. මේ 21 කැලතියා. ඒක මේ බුෂ් එකම 200යි. මේ අංක 22 130යි.. මේක 123, මේක 130යි. මේක 24 100යි. මේක 25, ඒකත් 100යි. මේකත් 26, ඒකත් 100යි. ඔයාලට කැමති පැළ ජාති තියෙනවා නම් මගේ WhatsApp number එකට මැසේජ් එකක් දාලා මගෙන් පැළ වෙන් කරගන්න පුළුවන්. එහෙනම් යාළුවනේ අදට ගිහින් එන්නම්..